අයිබෝන් ලසන්ත IT YouTube channel එකට ඔයගොල්ලෝ ආදරෙන් පිළිගන්නවා. අද අපේ පාඩම වෙන්නේ Central Processing Unit එහෙම නැත්නම් මධ්‍ය සැකසුම් ඒකකය එහෙම නැත්නම් අපි කියන CPU එක මේක තමයි පරිගණකයේ මොළය. ඉතින් අපි මේක තොරතුරු හා sannivedana තාක්ෂණයේ විෂය මාලාවේ 7 ශ්‍රේණියට අදාළ පළවෙනි පාඩම. ඉතින් මේක 7 ශ්‍රේණියේ පළවෙනි පාඩම වුණාට දුවල පුතාලා කැමති නම් 6 7 8 9 10 ඕනෑම ශ්‍රේණියේ දරුවෙකුට සුදුසු පරිදි තමයි මේ පාඩම සකස් කරලා තියෙන්නේ. ඒ නිසා ශ්‍රේණිය කෙසේ වෙතත් දුවල පුතාලට මේ පාඩම මධ්‍ය සැකසුම් ඒකකය එහෙම නැත්නම් CPU සම්බන්ධ ගැටලු තියෙනවා නම් මේක නරඹලා ඔයගොල්ලෝගේ ගැටලු निराකරණය කරන්න පුළුවන්. ඒ නිසා මම හිතන්නේ මේ වීඩියෝ එක අවසානයේ වෙන තෙක් ඔයගොල්ලෝ නරඹනවා නම් ගොඩක් හොඳයි. එහෙනම් අපේ පාඩම පටන් ගමු. දුවල පුතාලා දන්නවා ඇත්තටම මේ මධ්‍ය සැකසුම් ඒකක එහෙම නැත්නම් CPU කියන උපාංගය පරිගණකයේ තුල තියෙන ඉතාමත් වැදගත් කොටසක්. දැන් අපි දන්නවා අපි මනුස්සයෙක් විදිහට ගත්තොත් එහෙම මිනිසාගේ වැදගත්ම ඉන්ද්‍රියක් තමයි මොළය. දැන් දුවල පුතාලා දන්නවා මොළය හරියට වැඩ කරන්නේ නැත්නම් අපි කොයි වගේ තත්වයක ඉඳීද කියලා. අන්න ඒ වගේ තමයි පරිගණකයක CPU එකත් අපේ මොළය වගේ තමයි. හේතුව මේකෙන් තමයි ශරීරයේ අර අවයව සියල්ලම පාලනය කරනවා වගේ. දැන් දුවල පුතාලා දන්නවා සමහර මිනිස්සු ඉන්නවා මොළයට මොනවා හරි හානියක් නැත්නම් ඩැමේජ් එකක් වුණොත් එහෙම එක්ක ඔයාගේ අතක් වැඩ කරන්නේ නැත්නම් කන් ඇහෙන්නේ නැහැ, ඇස් පේන්නේ නැහැ. අන්න ඒ වගේ දෙයක් තමයි ඒ වගේ තරම් වටිනා උපාංගයක් තමයි Central Processing Unit එක කියලා කියන්නේ. ඉතින් මේ Central Processing Unit එක යටතේ අපි මොනවද සාකච්ඡා කරන්න තියෙන්නේ කියලා අපි බලමු. පළවෙනියටම මේ යටතේ අපි කතා කරනවා මධ්‍ය සැකසුම් ඒකකය හඳුනා ගැනීම. ඉංග්‍රීසියෙන් අපි කියනවා identify the Central Processing Unit. දෙවෙනියට අපි කතා කරනවා මධ්‍ය සැකසුම් ඒකකයේ කොටස් හඳුනා ගැනීම. එහෙම නැත්නම් components of the Central Processing. ඒ යටතේ අපි කතා කරන ප්‍රධාන කොටස් තුනක් ගැන ගණිතමය හා තාර්කික ඒකකය, arithmetic and logic unit, පාලන ඒකකය, එහෙම නැත්නම් control unit, ඊළඟට මතක රෙජිස්ටර්, එහෙම නැත්නම් memory registers, ඊළඟට අවසානයේ අපි සාකච්ඡා කරනවා මධ්‍ය සැකසුම් ඒකකයේ පරිණාමය. පරිණාමය කියන්නේ evolution of the Central Processing Unit. කොහොමද මේක විකාශනය වුනේ? පළවෙනි පරිගණකයේ ඉඳලා අද දක්වා කොහොමද මේක පැමිණියේ කියන එක. හොඳයි. මම මේ දාලා තියෙන රූප සටහන දිහා බලන්න. මධ්‍ය සැකසුම් ඒකකේ හඳුනා ගන්නකොට මම දාලා තියෙනවා. අතර මේ දෙකේම කියලා තියෙනවා මොළය ගැන. නේද? දැන් මෙතනක් තියෙනවා CPU එකක් උඩ මොළයක්. මෙතනක් තියෙනවා කම්පියුටර් එකට බලය දෙන්න මේ. නේද? බ්‍රේන් එකක් තමයි තියෙන්නේ. මේක කම්පියුටර් එකේ බ්‍රේන් එක ඇත්තටම. brain of the computer. හරි. දැන් එහෙනම් අපි බලමු මොනවද මේවා එකින් එක කරුණු විදියට. බලමු මධ්‍ය සැකසුම් ඒකකය යනු ලබා දෙන උපදෙස් අනුව ක්‍රියාත්මක වෙමින් දත්ත සැකසීම සිදු කරන අංකිත පරිපතයක්. එහෙනම් මොකක්ද මේකේ කරන පළවෙනි කාර්යය? දීලා තියෙන ඉන්ස්ට්‍රක්ෂන්ස් නැත්නම් උපදෙස් අනුව අපි පරිගණකයට ලබා දෙන දත්ත සැකසීම කරන ප්‍රධාන උපාංගය තමයි මධ්‍ය සැකසුම් ඒකකය. හරි. දෙවෙනි කාරණේ තමයි පරිගණකය මගේ නිතු කරන කාර්ය කුමක් වුවත් ඒ අවශ්‍ය සෑම විටම මධ්‍ය සැකසුම් ඒකකයේ පසුබිමෙන් ක්‍රියාත්මක කරනවා. දැන් දුවල පුතාලා පරිගණකයට ගිහිල්ලා මොනවා හරි වැඩක් කරනවා කියලා හිතන්නකෝ. පේන්ට් පාවිච්චි කරලා චිත්‍රයක් අඳිනවා, නැත්නම් 3D පේන්ට් වලින් මොනවා හරි ඉෆෙක්ට් එකක් දානවා, එහෙම නැත්නම් සින්දුවක් අහනවා, එහෙම නැත්නම් ලියුමක් ටයිප් කරනවා, එහෙම නැත්නම් වීඩියෝ ගේම් එකක් ප්ලේ කරනවා. මේ මොන දේ කරත් පසුබිමේ ඉඳලා මේ දේවල් ටික පාලනය කරන කෙනා තමයි Central Processing Unit. ඒ නිසාම අපි ඉස්සෙල්ලා කතා කරා වගේ පරිගණකයේ මොළය කියලා හඳුන්වන්නේ කවුද? CPU එක. නැත්නම් මධ්‍ය සැකසුම් ඒකකය. මෙහි ප්‍රධාන කාර්යය වන්නේ පරිගණක වැඩසටහනක ගබඩා කරලා තියෙන උපදෙස් ක්‍රියාත්මක කරනවා. එතකොට අපි කලින් පාඩම් වලදී ඉගෙන ගත්තා පරිගණකයට ඇත්තටම ස්වභාවික මොළයක් නැහැනේ. මේකට තියෙන්නේ අපි දෙන උපදෙස් ටික. අපි කියන්නේ කවුරු හරි ප්‍රෝග්‍රෑමර් කෙනෙක් ප්‍රෝග්‍රෑම් එකකදී අවශ්‍ය උපදෙස් ටික දානවනේ. ඒ දාන උපදෙස් ටික අනුව ක්‍රියාත්මක වෙන එක පරිගණකය කරන්නේ. එහෙනම් මෙයාගේ ප්‍රධාන කාර්යය තමයි මොකද්ද? ලබා දීලා තියෙන උපදෙස් අනුව වැඩසටහනක් ගබඩා කරලා තියෙනවනේ උපදෙස් ටික. ඒ උපදෙස් අනුව මෙයා වැඩ කරන එක. එහෙනම් මොකක්ද ඒකෙදි කරන්නේ? දත්ත ලබාගෙන ඒවා ලබා දී ඇති උපදෙස් අනුව සැකසීම.
ඔන්න අපි පරිගණකයේ දැන් මධ්‍ය සැකසුම් මේකේ ප්‍රධාන කාර්යයන් ටික කතා කරා. මොනවද? උපදේශ අනුව දත්ත සකස් කරනවා. එතකොට පසුබිමේ ඉඳලා සියලුම වැඩ පාලනය කරනවා මෙයා. ඒ නිසා මෙයාට අපි කියනවා පරිගණකයේ මොළය කියලා. හොඳයි. ඊළඟට අපි බලමු මේක අපි දුවල පුතාල මාධ්‍ය දෙකෙන්ම මම හිතන්නේ අධ්‍යාපනය හදාරන නිසා මම දෙකෙන්ම පැහැදිලි කරන්නම්. The central processing unit CPU can be identified as a digital circuit that process data according to the given instruction. හොඳයි. මේකෙමුත් කරන්නේ මොකද්ද? identify කරනවා, හඳුනා ගන්නවා. මොකද්ද? process data process කරන්න අපි දීලා තියෙන උපදෙස් given instruction කියන්නේ දීලා තියෙන උපදෙස් අනුව data process කරන්න හදපු circuit එකක් නැත්නම් digital circuit එකක් අංකිත පරිපථයකට අපි කියනවා CPU කියලා. Whatever task performed by the computer, in all such instance, the central processing unit run in the background. හරි. අපි මොන වැඩේ කරන්න ගියත් CPU එක පසුබිමේ ඉඳලා ඒක පාලනය කිරීම නැත්නම් එයා ක්‍රියාත්මක වෙන එක සිද්ධ වෙනවා. මේක අපිට පේන්න වෙන දෙයක් නෙමෙයි. නමුත් පසුබිමේ ඉඳලා මෙයා හැම වැඩකටම සහයෝගය දෙනවා. The main function of the processor is execute instruction. හරි. එහෙනම් මොකද්ද මේ main function එක? ප්‍රධාන කාර්යය processor එකේ. Execute instruction stored in a computer program. පරිගණකයක වැඩසටහනක ගබඩා කරලා තියෙන උපදේශ execute කරනවා කියන්නේ ක්‍රියාත්මක කරනවා. That is it gets data and process them according to given instruction. මොකද්ද මේකෙන් කරනවා කියන්නේ ඇත්තටම? මේ කියන්නේ දීලා තියෙන උපදෙස් අනුව දත්ත සැකසීමට භාජනය කරනවා. අන්න ඒ කාර්යය තමයි එහෙනම් මධ්‍ය සැකසුම ඒකකෙන් සිද්ධ කරන්නේ. හරි. දැන් බලන්න මේකේ තියෙනවා the CPU function like a brain of the computer. එහෙනම් මේක මොකද්ද? මේක ක්‍රියාත්මක වෙනවා පරිගණකයේ මොළය විදියට. The CPU control various system component. මොනවද මෙයා කරන්නේ? control කරනවා various system component. විවිධ වර්ගයේ system එකට අදාළ උපාංග පාලනය කරනවා. ඒ පාලනය කරන්න අවශ්‍ය signal issue කරනවා. And the external device attached to the computer system. ඒ වගේම පරිගණකයට අපි බාහිරින් දේවල් සම්බන්ධ කරනවානේ උපාංග. දැන් උදාහරණයක් විදිහට හිතන්න printer එක කියලා නේද? අන්න ඒ කියන devices ටිකත් පාලනය කරනවා කවුද? CPU එක මගින්. CPU also control all the activities performed by the computer system. පරිගණකයේ එහෙනම් සිද්ධ වෙන සියලුම ක්‍රියාකාරකම් ටික පාලනය කරනවා කවුද? CPU එකෙන්. The CPU is also responsible to execute the program. තවත් එකක් මොකද අපි කතා කරපු එකම තමයි. මෙයාගේ වගකීමක් තියෙනවා ප්‍රෝග්‍රෑම් එක එක්සිකියුට් කරන එක. නැත්නම් ඒක ක්‍රියාත්මක කිරීම එයාගේ වගකීම. The CPU is also alternately referred as a microprocessor or simply a processor. හරි. අපි මේකටම කියනවා microprocessor කියනවා. එහෙම නැත්නම් processor කියලා හැඳින්වුවත් ඒ තමයි මොකද්ද? CPU එක. The CPU internally consists of three main parts. නැත්නම් main units. හරි. CPU එක හැදිලා තියෙනවා කොටස් තුනකින්. අපි ඉස්සරහට බලමු මොනවද මේ කොටස් ටික කියලා. හරි. දැන් දුවල පුතාලට පේනවද මේ මෙතන තියෙනවා CPU එක. මේකේ ලොකු බලයක් තියෙනවා. මේකේ ලොකු ක්‍රියාවලියක් සිද්ධ වෙනවා. මේ බලන්න මේ හැම පාත් එකක් දිගේම data instructions එහාට මෙහාට ගමන් කරනවා. ඒ වගේම මේ CPU එක මේක ක්‍රියාත්මක වෙනකොට ලොකු heat එකක් generate වෙනවා. ඒ heat එක මේකෙන් එළියට යනවා පේනවා. එහෙනම් අපි දැනගන්න ඕනේ අපේ CPU එක කියන්නේ අපිට හිතා ගන්නවත් බැරි වැඩ කොටසක් කරන යුනිට් එකක්. එතකොට මේකෙදි වෙන දේ තමයි මොකද්ද? අපේ මොළයෙන් වෙන දේ. එතකොට මොළේ නැත්තම් මම අර කලින් කිව්වා වගේ අපිට වැඩ කරන්න බෑනේ. අපේ තියෙන අවයව වැඩ කරන්නේ නෑනේ. අන්න ඒ වගේ තමයි CPU එක. CPU එක නැත්තම් ඇත්තටම කම්පියුටර් එක වැඩ කරන්නේ නෑ. ඇයි? මෙයා තමයි මොළේ. මොළේ මැරුණු කෙනෙක් නිකන් ඉන්නවනේ නේද? දැන් බලන්න අර ඇක්සිඩන්ට් වලින් එහෙම මොළේ මැරුණා එහෙමම ඉන්නවා. ඒක ඇත්තටම මැරිලා වගේම තමයි. නේද? එහෙනම් CPU එකත් අන්න ඒ වගේම ඉතාමත් වැදගත් උපාංගයක් පරිගණකයේ තුල තියෙනවා. මේ දෙපැත්තේ තියෙන CPUs දෙකක්. මේකත් CPU එකක් මේකත් CPU එකක් නැත්නම් processor එකක්.
හරි. දැන් බලමු අපු මධ්‍ය සැකසුම් ඒකකයේ කොහොමද කොහෙද මේක තියෙන්නේ. දැන් අපි දන්නවා මේකට අපි කියනවා පද්ධති ඒකකය නැත්නම් සිස්ටම් යුනිට් කියලා කියනවා. එතකොට මේ කවරේ මේකේ අපි ඕපන් කරොත් එහෙනම් මේ කේසින් එක ඕපන් කරොත් එහෙනම් අපිට හඳුනා ගන්න පුළුවන් මෙන්න මේ කියන උපාංගය මේකට අපි කියනවා මදර් බෝඩ් කියලා. නැත්නම් මව්පුවරුව. එතකොට මේ මව්පුවරුවේ තමයි CPU මේ පේනවද CPU එක ලකුණු කරලා තියෙනවා. මෙන්න මේ CPU එක තමයි මෙතනින් මේ පෙන්නලා තියෙන්නේ. දැන් දුවල පුතාලට පේනවා මේක Intel Core i7 processor එකක් කියලා. නැත්නම් CPU එකක් කියලා. එතකොට මේකේ පැති දෙක තමයි මේ තියෙන්නේ. හරි. මෙතන CPU එක එතකොට අතන motherboard එකට අපි සම්බන්ධ කරන්නේ CPU socket එක හරහා. මේක ගොඩක් වෙලාවට මේ අපේ memory slots ළඟම ආසන්නයේ තියෙන්නේ CPU socket එක මේක විවෘත කරලා මෙන්න මේ වගේ CPU එක තැම්පත් කරන්න පුළුවන්. තැම්පත් කළා මෙතන lock එකක් තියෙනවා. ඒකෙන් අපිට මේක fix කරන්න පුළුවන්, තද කරන්න පුළුවන්. ඒ කියන්නේ මේක හෙලවෙන්න නැති වෙන විදිහට. හරි. ඊළඟට බලමු මේක කොහෙද තියෙන්නේ කියලා. දැන් අපි කතා කරානේ මධ්‍ය සැකසුම් ඒකකයේ පරිගණක පද්ධති ඒකකයේ තුල මව්පුරව තුල පිහිටා තියෙනවා. ඒ පිටතට පේන්නේ නැති නිසා පද්ධති ඒකේ විවෘත කිරීමෙන් පස්සේ තමයි අපිට බලා ගන්න පුළුවන්. The central processing unit, CPU, also called a processor, is located inside the computer case on the motherboard. Computer case එකේ inside එකේ තමයි motherboard එක තුල තමයි මෙන්න මේ microprocessor එක නැත්නම් CPU එක තියෙන්නේ. හරි. දැන් අපි යනවා එහෙනම් මධ්‍ය සැකසුම් ඒකකයේ ප්‍රධාන කොටස් හඳුනා ගන්න. Components of the central processing unit. දැන් පුතාලට පේනවා මෙන්න මේ රූප සටහනේ මේ සම්පූර්ණ එක තමයි CPU එක. නැත්නම් processor එක. දැන් මේකේ කොටස් තුනක් තියෙනවා. ඔයාලා මේක පුළුල්ල ඉගෙන ගන්න මේකේ තියෙන කොටස් තවත් හඳුනා ගන්න පුළුවන්. නමුත් මේ වසරවලදී දුවල පුතාලට අවම මේ කොටස් ටික දැනගත්තාම ප්‍රමාණවත් වෙනවා. පළවෙනි එක තමයි මේ උඩින්ම පෙන්නලා තියෙනවා ගණිතමය හා තාර්කික ඒකකය. මේකට අපි කියනවා arithmetic and logical unit. ඊළඟට දෙවැනි ඒකකය තමයි පාලන ඒකකය control unit. තුන්වෙනි කොටස තමයි memory registers. එහෙම නැත්නම් අපි කියනවා මතක registers. එහෙම නැත්නම් register එහෙම නැත්නම් memory register කියලා තමයි හඳුන්වන්නේ. එහෙනම් දුවල පුතාලා මතක තියාගන්න CPU එකේ ප්‍රධාන කොටස් තුනයි. ALU, CU, memory register. මොකක්ද ALU කියන්නේ? arithmetic and logical unit. CU කියන්නේ control unit. හරි. මේක අපි කියනවා MR නැත්නම් MU කියලාත් කියනවා memory unit. එහෙම නැත්නම් memory register කියලාත් හඳුන්වනවා. දැන් අපි බලමු CPU එකේ අපි අර කතා කරපු කොටස් තුන වෙන වෙනම. හරි. අපි දන්නවා ගණිතමය හා තාර්කික ඒකකය කියලා කොටසක් තියෙනවා. arithmetic and logical unit. මේකේ කාර්යයන් ටික තමයි එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම සහ බෙදීම. මෙන්න මේ වැඩ ටික කරගන්න තමයි arithmetic කියන යුනිට් එක තියෙන්නේ. මේ දෙකම එකක් විදිහට තිබ්බට ඇත්තටම මේකේ කාර්යයන් දෙකක් වෙනවා. arithmetical කියන්නේ ගණිතමය කාර්යයන් සිදු කරනවා එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම, බෙදීම. මෙන්න මේ කාර්යයන් කරන කොටස තමයි arithmetic unit. උදාහරණයක් විදිහට පුතාලා දෙනවා 10 එකතු කිරීම 5. එහෙනම් කම්පියුටර් එකෙන් ඒක process කරලා output එක විදිහට දෙයි 15. තේරුණාද? එහෙනම් මෙතන වෙන්නේ addition එකක් නැත්නම් add කරන එකක්, එකතු කිරීමක් නේද? ඒ නිසා ඒක කරලා අපිට උත්තරේ ලබා දෙනවා arithmetic එක. හරි? ඊළඟට තව කාර්යයක් කිව්වනේ logical unit කියලා කොටසකුත් තියෙනවා. මොකද්ද මේ logical කියන්නේ? මේකේ අදහස තමයි තාර්කික ක්‍රියාවලිය. එහෙම නැත්නම් සංසන්දනය කරන දේවල්. දැන් උදාහරණයක් විදිහට පුතාට කිව්වොත් එහෙම 10ට වඩා 15 10යි 15යි සංඛ්‍යා දෙකෙන් මොකද්ද විශාලම සංඛ්‍යාව කියලා අහුවොත් පුතාලා කියනවා 15 කියලා. ඒ 15 කියන්නේ ඔයාලා හිතලා තමයි කියන්නේ. නමුත් අපි වෙනම 10යි 15යි මොකද්ද කියලා හිතන්නේ අපේ මොලෙන් ඉක්මනට සිග්නල් එක දෙනවා. මේ සංඛ්‍යා දෙකෙන් විශාලම එක මොකද්ද කියලා සංසන්දනය කළා උත්තරේ ඔයාලට කියන්න සලස්සනවා. අන්න ඒ වගේ ක්‍රියාවලියක්ම තමයි මොකේද වෙන්නේ? මෙන්න මේ logical unit එකෙමුත් වෙන්නේ. අපි දෙන සංඛ්‍යා දෙක පරීක්ෂා කරලා ඔන්න විශාල සංඛ්‍යාව මොකද්ද කියලා කියනවා. නේද? ඒ වගේ සංසන්දනය කරන. එතකොට විශාලද කුඩාද විශාලයි හෝ කුඩාද නේද? අසමානද
නේද? ඔය වගේ ගොඩක් කම්පැරිසන් ඔපරේටර්ස් තියෙනවා. මෙන්න මේ වගේ ඒවා පාවිච්චි කරලා තමයි මේ ලොජිකල් යුනිට් එක වැඩ කරන්නේ. එහෙනම් ඇරිත්මැටික් ඇන්ඩ් ලොජිකල් යුනිට් එකේ කාර්යය තමයි ගණිතමය කාර්යයන් ටික එකතු කිරීම, අඩු කිරීම, බෙදීම, වැඩි කිරීම, ඊළඟට සංසන්දනය කරන කාර්යයන් ටික. Arithmetic and logical unit. Mathematical and logical function are performed in the arithmetic and logical unit. The function of this unit can be further divided into two main sub-functions. Mathematical calculations such as addition, subtraction, multiplication, divisions. And logical operations such as comparison of two numbers. 3 greater than 2. හරි අපි කතා කරා වගේම එහෙනම් arithmetical and logical unit එකේ task දෙකක් නැත්නම් functions දෙකක් තියෙනවා. එකක් තමයි mathematical calculations, addition, subtraction, multiplication, division. මෙන්න මේ වගේ කාර්යයන් හතර සහ logical operation එහෙම නැත්නම් අපි කියනවා comparisons. අන්න ඒ වගේ comparison operators නැත්නම් logical operators තියෙනවා. ඒවා පාවිච්චි කරලා සංඛ්‍යා සංසන්දනය කරන දේවල් කරන්න පුළුවන්. ඒකකේ තමයි arithmetic and logical unit කියලා කියන්නේ. හරි. දැන් අපි බලමු CPU එකේ ප්‍රධාන කොටස් දෙක. දෙවෙනි කොටස පාලන ඒකකය. එහෙම නැත්නම් අපි කියනවා control unit කියලා. මොකද්ද පාලන ඒකකයෙන් මගින් කරන්නේ? එකක් තමයි පරිගණකයට සම්බන්ධ කර ඇති දෘඩාංග අතර sannivedanaya මෙහෙයවීම හා පාලනය කිරීම. ආදාන හා ප්‍රතිදානයේ දත්ත පාලනය. දත්ත සුදුසු ස්ථානයට නිවැරදි වෙලාවට යැවීම තහවුරු කිරීම, අදාළ සංඥා සාර්ථකව ලැබුණේදයි විමසීමත් වෙනවා. හරි මොනවද එහෙනම් කරන කාර්යයන් ටික? පරිගණකයට සම්බන්ධ කරලා තියෙන දෘඩාංග අතර කමියුනිකේෂන් එකක් නැත්නම් sannivedanයක් මෙහෙයනවා. අපි දන්නවනේ මේකට විවිධ හાર્ඩ්වෙයාර්ස් නැත්නම් දෘඩාංග තියෙනවා කියලා. උදාහරණයක් විදිහට මෙමරි තියෙනවා, හાર્ඩ් ඩිස්ක් එක තියෙනවා, ඊළඟට කම්පියුටරේ මොනිටර් එකක් තියෙනවා. හරි මේ වගේ එක එක උපාංග තියෙනවානේ. මෙන්න මේ උපාංග අතර ඒක පරිගණකයත් උපාංගයත් අතර කමියුනිකේෂන් එකක් නැත්නම් sannivedanයක් සිද්ධ කරන්නේ control unit එකේ. ඒ වගේම input output data නේද? ඇතුල් කරන සහ පිටතට නිකුත් කරන දත්ත පාලනය කරනවා මේ ඒකකය මගින්. එහෙනම් මතක තියාගන්න පළවෙනි එක මොකද්ද? hardware අතර sannivedanaya මෙහෙයවනවා. ඊළඟට input output data control කරනවා. ඊළඟට දත්ත සුදුසු ස්ථානයට නිවැරදි වෙලාවට යවුවද කියලා තහවුරු කරගන්නවා. දැන් අපි හිතමු RAM එකට නැත්නම් අපේ පරිගණක මතකයට කොහේ හරි ගබඩා කරලා තියෙන උපදෙස් අවශ්‍යයි. ඒක වැඩ කරන්න නම්. එතකොට RAM එකට ඒ ටික ලෝඩ් කරනවා නම් ඕනි වෙලාවට තමයි ඒක ලෝඩ් කරන්න ඕනේ. උපදෙස් ටික ලබා දෙන්න ඕනේ. එතකොට ඒවා කරන්නේ කවුද? control unit එකේ. ඒ වගේම අදාළ සංඥාව නිවැරදිව අදාළ ස්ථානයට ලැබුණාද නැද්ද කියන එක තහවුරු කරගන්න ඕනි. ඒක හොයලා බලනවා කවුද? මේ පාලන ඒකකේ නැත්නම් control unit එක මගින්. ඊළඟට අපි ගත්තොත් මේක ඉංග්‍රීසියෙන් තියෙනවා the control unit communicate between manipulates and control the hardware connected to the computer. අපි සාකච්ඡා කරා it also perform tasks such as controlling input and output data. එතකොට මේක වැදගත් control කරනවා input and output data. ඊළඟට ensuring that data is sent to right place at the right time. එතකොට නිවැරදි වෙලාවට නිවැරදි ස්ථානයට අදාළ දත්තේ ගියාද නැද්ද කියන එක තහවුරු කරගන්න. Being alert whether relevant signals are successfully received. අදාළ signal එක නේද සාර්ථකව අදාළ ස්ථානයට ගියාද නැද්ද කියන එක alert එකේ ඉන්නවා. හරියට විමසිලිමත් වෙලා බලාගෙන ඉන්නවා මේ දේ එයා කරාද නැද්ද කියන එක. ඊළඟට තුන්වෙනි කොටස තමයි මතක රෙජිස්ටර්. එහෙම නැත්නම් අපි කියනවා memory registers. තුන්වෙනි කොටස නේද CPU එකේ තුන්වෙනි කොටස. පළවෙනි එක මොකද්ද? ALU දෙක CU තුන්වෙනි එක තමයි මතක රෙජිස්ටර් නැත්නම් memory registers. මතක රෙජිස්ටර් යනු මධ්‍ය සැකසුම් එකකේ භාවිතා කරමින් සිටින දත්ත සහ උපදෙස් తాවකාලිකව රඳවා තබා ගන්නා ස්ථාන. දැන් එතකොට මේ CPU එකට එනවනේ data. අන්න ඒ data සහ instruction උපදෙස් දත්ත සහ උපදෙස්. එයා తాවකාලිකව process කරනකම් අපි తాවකාලිකව තැනක තියා ගන්න ඕනේ.
එහෙම නැති වුණොත් එයාට ඒක තියාගන්න තැනක් නැහැනේ. අන්න ඒ වගේ తాවකාලිකව දත්ත රඳවලා තියාගන්න තැනක් තමයි CPU එක තුලම තියෙන තැනක් තමයි මොකද්ද? memory registers නැත්නම් මතක රෙජිස්ටර් කියලා කියන්නේ. මෙම මතක රෙජිස්ටර් වල ගබඩා කර ගැනීමේ ධාරිතාවයේ දෘඪ තැටිය වැනි අනෙකුත් පරිගණක මතක සමග සංසන්දනය කරන විට කුඩා අගයක් ගනී. එහෙනම් අර අපි කතා කරන RAM එකවත් එහෙම නැත්නම් hard disk එකවත් flash drive එක තරම්වත් ලොකු කැපැසිටි එකක් නැත්නම් ලොකු ධාරිතාවයක් ගොඩාක් දාලා තියන්න බෑ. අපි දන්නවනේ භාජනයකම්කෝ කුඩා භාජනයකට ජලය දාන්න පුළුවන් සීමිත ප්‍රමාණයක්. හැබැයි විශාල භාජනයකට ජලය ගොඩක් දාන්න පුළුවන්. අන්න ඒ වගේ තමයි මෙමරි එකත් එයාට ධාරිතාවයක් තියෙනවා. කොච්චරද එයාට රඳවලා තියාගන්න පුළුවන් කියලා. එතකොට කුඩා ප්‍රමාණයක් ඉතාමත් කුඩා ප්‍රමාණයක් තමයි මේ මෙමරි රෙජිස්ටර් වලට තියෙන්නේ. හැබැයි අර අපි කියනවනේ හරිම සරයි මොකද පුංචි වුණත් හරිම සරයි ගම්මිරිස් ඇටේ කියලා. අන්න ඒ වගේ තමයි මෙයා කොච්චර කුඩා වුණත් වේගය වැඩිම එක්කෙනා කවුද? මෙන්න මේ මෙමරි රෙජිස්ටර් RAM එකටත් වැඩිය වේගය වැඩි. ඇයි ඒ? මෙයා ඉන්නේ කොහෙද? CPU එක ඇතුළෙම. එතකොට ඉතාමත් වේගෙන් data ගන්න පුළුවන් තැන තමයි මේ මෙමරි රෙජිස්ටර්. හරි අන්න ඒ නිසා අපි මේකට කියනවා මෙමරි රෙජිස්ටර් වේගය අතින් ඉතාමත් ඉහළ අගයක් තියෙනවා කියලා. හරි දැන් අපි එහෙනම් බලමු මේක ඉංග්‍රීසියෙන් කොහොමද තියෙන්නේ කියලා. It temporarily store data and instruction that are being used by the central processing. මොකක්ද එහෙනම් මේ කියන්නේ? temporarily store කරගන්නවා data and instruction දත්ත සහ උපදේශ කාටද CPU එක use කරන්න නේද? CPU එකට අවශ්‍ය data instruction තාවකාලිකව රඳවලා තියාගන්න තැන තමයි කවුද? memory register. The storage capacity of the memory register is very low. එහෙනම් මෙයාගේ අපි කතා කරා වගේ capacity එක register වල ඉතාමත් අඩුයි. When compared with other memory devices like hard disk. hard disk වගේ ඒවත් එක ගත්තාම ඉතාම කුඩා ධාරිතාවයක් තමයි තියෙන්නේ. However, it is data access speed is very high. ඒ කියන්නේ මේකේ data access කරනවා කියන්නේ එතෙන්ට ගිහිල්ලා data ගන්න ඉතාමත් වේගවත් ඉතාමත් ආසන්නයේ තියෙන්නේ. දැන් RAM එක කිව්වොත් ටිකක් ඈතින් තියෙන. එතනින් data ගන්නවට වඩා ඔන්න memory register වලට ගන්න CPU එකට ගන්න ඉතාමත් ලේසි. ඒ නිසා තමයි මේක fast නැත්නම් වේගය අතින් ඉහළින්ම තියෙන්නේ. හරි. දැන් අපි බලමු මේක හැදිලා තියෙන කොහොමද දල සැලැස්මක් CPU එක ඇතුලේ. හරි. දැන් අපි දන්න දේවල් control unit එක තියෙනවා. arithmetic and logic unit එක තියෙනවා පාලන ඒකකය ගණිතය හා තාර්කික ඒකකය ඔන්න තියෙනවා පැත්තකින් කවුද registers. එතකොට මෙන්න මේ වගේ මං කිව්වේ දුවල පුතාලා ටිකක් වැඩි දුරට ඉගෙන ගන්නකොට මෙන්න මෙයාලා ගැන ඉගෙන ගන්න පුළුවන්. මම මේ රූප සටහන දැම්මේ මේවා මොනවද කියලා ඔයාලට පාඩම් කරගන්න නෙමෙයි. මෙන්න මේ වගේ දේවල් ටිකක් තමයි register කියන එකේ තියෙන්නේ. program count එක instruction register එක, address register එක, accumulator register මෙන්න මේ වගේ numbering registers කීපයක් මේකේ අන්තර්ගත වෙනවා. දැන් අපි යනවා අපේ පාඩමේ 3 වෙනි කොටසට මධ්‍ය සැකසුම් ඒකකයේ පරිණාමය. එහෙම නැත්නම් evolution of the central processing unit. මොකක්ද evolution එකක් කියන්නේ? කොහොමද මේක පරිණාමය වුනේ? වෙනස් වෙලා ආවේ අද දක්වා? දුවල පුතාලා දන්නවා දැන් අපි පරිණාම වාදයේදී කතා කරනවානේ නේද? හරි. අර වානරයාගෙන් තමයි මිනිසා පරිණාමය වෙලා ඇවිල්ලා තියෙන්නේ කියලා අපි ඉගෙන ගන්නවා. අන්න ඒ වගේ තමයි කම්පියුටර් එක පළවෙනියට හදපු එක කොහොමද අද දක්වා වෙනස් වෙවි ආවේ කියන එක තමයි අපි මෙතෙන්දී කතා කරන්නේ. හොඳයි. දැන් අපි එහෙනම් බලමු මධ්‍ය සැකසුම් ඒකකයේ නිපදවීමට යොදාගත් ඉලෙක්ට්‍රෝනික තාක්ෂණය අනුව එහි විකාශනයේ පරම්පරා 4ක් යටතේ වර්ග කරනවා. දුවල පුතාට මේක කියනකොට දාලා ඉන්ටර්නෙට් එකේ සර්ච් කරොත් එහෙම ඇත්තටම මේක පරම්පරා 5ක් කියලා තියෙනවා. නේද? නමුත් අපි 7 පන්තියේ දරුවන්ට අපි හිතමු මෙන්න මේ පරම්පරා 4 තමයි ඔයාලට අදාළ වෙන්නේ. අනිත් ඒවා දැනගත්තට කමක් නැහැ. ඔයාලට ලියන්න આવොත් ඔයාලා ලියන්නේ 4යි කියලා. මොකද්ද පළමු පරම්පරාව? මෙයාලා පාවිච්චි කරපු තාක්ෂණය ඉලෙක්ට්‍රොනික තාක්ෂණය තමයි රික්තක නල. අපි බලමු මේවා මොනවද කියලා. දෙවන පරම්පරාව තමයි ට්‍රාන්සිස්ටර්ස්. නේද? දෙවෙනි පරම්පරාව යූස් කරේ මොකද්ද? පාවිච්චි කරේ ට්‍රාන්සිස්ටර්. තුන්වෙනි නැත්නම් third generation එක අනුකලිත පරිපත. එහෙම නැත්නම් අපි ඒවට කියනවා ICs කියලා. නේද? Integrated circuits.
හතරවන පරම්පරාව පාවිච්චි කරා ශුද්‍ර පරිපත. එහෙම නැත්නම් මයික්‍රෝප්‍රොසෙසර් කියන එක. ඔන්න ඔය තාක්ෂණය අනුව තමයි මේක විකාශනය වුණේ. හරි? රික්තක නලවල ඉඳලා ශුද්‍ර පරිපත දක්වා විකාශනය වුණ විදිය තමයි අපි මේ කතා කරන්නේ. හරි. මෙතනත් බලමු අපි evolution of the central processing unit. The central processing unit of the computer system can be divided into 4 generations based on the electronic technology used to manufacture it. එහෙනම් අපි ඒක manufacture කරන්න නිෂ්පාදනය කරන්න බේස් කරගත්තු ඉලෙක්ට්‍රොනික් ටෙක්නොලොජි එක අනුව එක ඩිවයිඩ් කරනවා 4 generations වලට. නේද? එහෙනම් generations 4කට අපි මේක categorize කරන්න පුළුවන්. First generation used vacuum tubes. පළවෙනි පරම්පරාව පාවිච්චි කරේ මොනවද? vacuum tubes කියන එක. නැත්නම් රික්තක නල. Second generation are used transistors. දෙවෙනි පරම්පරාව පාවිච්චි කරා transistors. Third generations are used integrated circuits. තුන්වෙනි පරම්පරාව පාවිච්චි කරා IC කියන එක. Fourth generation are used microprocessors. හරි. දැන් අපි පාවිච්චි කරන කම්පියුටර් තියෙන්නේ. ඒ වගේ තියෙන්නේ මොනවද? මයික්‍රෝප්‍රොසෙසර්. ඒකයි මෙතනින් නවත්තලා තියෙන්නේ. හැබැයි පස්වෙනි පරම්පරාවක් ගැනත් අපි කතා කරනවා. ඒ 5th generation එකේදී artificial intelligence ගැන අපි සාකච්ඡා කරනවා. නමුත් දුවලා පුතාලා දැනට ප්‍රමාණවත් මොකද්ද? මේ 4 generations. මොනවද? first, second, third and fourth. use කරපු ටෙක්නොලොජි එක තමයි vacuum tubes, transistor, integrated circuit and microprocessors. හරි. අපිට කිව්වට වැඩක් නැහැනේ. මේවා දකින්න නැතුව. දැන් රික්තක නල කිව්වට ඒක පේන්නේ නැහැ. දැන් ඇත්තටම ඔයාලගේ පෙළ පොතේ තියෙන ඒවා රූප සරන් ගොඩක් පැහැදිලි නෑ මං හිතන්නේ. එහෙම දාන්නත් බෑනේ ඇත්තටම. හරි. දැන් බලන්න රික්තක නල නැත්නම් vacuum tubes කියන එක ඔයාලා දකින්න නැතුව ඔයාලට හිතා ගන්නත් බෑ මේ මොකක්ද කියලා. හරි. මම ඒ නිසා මෙතන පැහැදිලි රූප සරහනක් දාලා තිනවා. මෙන්න මේවට අපි කියනවා රික්තක නල. එහෙම නැත්නම් vacuum tubes විවිධ වර්ග ඒවා තියෙනවා. රික්තක නල මෙන්න මේවා පාවිච්චි කළා තමයි පළවෙනි වර්ගයේ පරම්පරාවේ පරිගණකයේ සකස් කරලා තියෙන්නේ. හරි. දැන් බලමු. දැන් එහෙම කම්පියුටර් තිබ්බා කිව්වට බෑනේ. දැන් අපි කියනවා විශාල කාමරයක් තරම් මේක විශාලයි කියලා. හරි. දැන් මෙන්න මේ රූප සරහන ඔයගොල්ලෝ දැක්කොත් ඔයාලගේ මනසේ තැම්පත් වෙයි. මෙන්න මේක තමයි පළවෙනි පරම්පරාවේ පරිගණක. මේකේ තියෙන්නේ ඇත්තටම අර වගේ ටෙක්නොලොජි එකට යූස් කරේ vacuum tubes. මේ තියෙන විශාල vacuum tubes ප්‍රමාණය. හරි. එතකොට පේනවද මේ පුද්ගලයා හිටගෙන ඉන්නවා පරිගණකයේ මේ කාමරේ පුරාම තියෙනවා. හරි. එතකොට මේක මොකද්ද? first generation computer එකක්. හරි. අපි ඔයාලගේ පෙළ පොතේ තියෙන ටෙක්ස්ට් බුක්ස් එකේ තියෙන විස්තරය මොකක්ද කියලා මෙන්න මේක රික්තක නල තියෙනවා. ඒ වගේම පළවෙනි පරම්පරාවේ පරිගණකයක් මේ දකුණු පැත්තේ තියෙනවා. පාවිච්චි කරපු තාක්ෂණය තමයි මොකද්ද? රික්තක නල vacuum tubes. මේ වගේ ලක්ෂණ ටික අපි කතා කරොත් එහෙම විදුලි පරිභෝජනය. මේක ඉතාමත් ඉහළයි. ඒ කියන්නේ රික්තක නල විශාල ප්‍රමාණයක් 18000ක් පමණ තිබ්බා. ඒතකොට ඒකින් ඇතිවන තාපය මැඩ පැවැත්වීමට සිසිලන පද්ධතියක් නැත්නම් කූලින් සිස්ටම් එකක් අවශ්‍යයි. ඒ නිසා මේකේ විශාල විදුලි පරිභෝජනයක් සිද්ධ වුණා. එතකොට මේ ඩිවයිස් එකෙන් කරන්න පුළුවන් වැඩේ සීමිතයි. හැබැයි ලොකු විදුලියක් මෙයා පාවිච්චි කරා. ඊළඟට පරිගණකයේ ප්‍රමාණය විශාලයි. කාමරයක් තරම් විශාලයි. අපි දැක්කනේ දැන්. හරි. එතකොට මේකේ වේගය ඉතාමත් අඩුයි දැන් තියෙන ඒවාට සාපේක්ෂව. මේ කතා කරන්නේ සාපේක්ෂව. මේක පාවිච්චි කරේ මිලි සෙකන්ඩ්ස් නැත්නම් මිලි තප්පර වලින් තමයි මේක මැන්නේ. එතකොට මේක නිෂ්පාදනය කරන්න ලොකු පිරිවැයක් ගියා. නඩත්තු කරන්න ලොකු පිරිවැයක් ගියා. දැන් ඔයාලගේ අතේ තියාගෙන වැඩ කරනනේ ලැප්ටොප් එකක්. නේද? එතකොට බලන්න කොච්චර පොඩිද හැබැයි වේගය කොච්චරද කියලා. හැබැයි මේ ඒක නඩත්තු කරන්න අපිට යන්නේ නැහනේ ලොකු වියදම. හැබැයි මේ වගේ විශාල කාමරයක් පුරා තියෙන එකක් නඩත්තු කරන්න ගත්තාම ලොකු පිරිවැයක් දරන්න උනා. හරි. උදාහරණ තියෙනවා ENIAC, UNIVAC, EDVAC කියන කම්පියුටර්ස්. අනිවාර්යෙන් මේ ටික මතක තියාගන්න පුතේ. එතකොට ඔයාලා ලියන උත්තරයක් වුණත් ඉතාමත් සාර්ථකයි. පරම්පරාවේ පාවිච්චි කරපු ටෙක්නොලොජි එක කියනවා. ඒ වගේ ලක්ෂණ ටික කියනවා. ඊට පස්සේ උදාහරණේ කියනවා. අඩුම තරමේ නෑ මේ තුනම මතක තියාගන්න පුළුවන්. එතකොට ඔයාලගේ පිළිතුර ඉතාමත් සාර්ථකයි.
නේද? හරි. එහෙනම් අපි යමු ඊළඟ ස්ලයිඩ් එකේ මොනවද තියෙන්නේ කියලා බලන්න. හරි. මේකම තියෙනවා ඉංග්‍රීසියෙන් electronic technology use vacuum tubes power consumption විදුලි පරිභෝජනය large amount of vacuum tubes about 18,000 were used and they emitted a lot of heat was required. හරි ලොකු තාපයක් අවශ්‍ය වුණා තාපයක් ජනනය කළා ඒ නිසා වැඩි විදුලියක් පරිභෝජනය කරා first generation computer වල cooling system to control the heat එතකොට මේ heat එක control කරන්න cooling system එකක් ඕනේ වුණා ඒ cooling system එක නිසා පරිගණකයේ දැන් අර ගොඩක් වෙලාවට heat එක වැඩි වුණ ගමන් අපි දන්නව නවතිනවා කියලා නේද දැන් ඔයාලට හිතන්නකෝ ඔයාලට උණ හොඳටම වැඩි වුණාම දැන් සමහර වෙලාවට අර මේ උණ විකාරයෙන් කියනවා කියලා කියන්නේ නේද ඒ මොලේට බලපානවා ඒක හරි අන්න ඒ වගේ තමයි එතකොට ලොකු හීට් එකක් ආපු ගමන් කම්පියුටර් එක ස්ටක් වෙනවා ඒ නිසා මේක එච්චරම හොඳ කම්පියුටර් එකක් නෙමෙයි මේ කම්පියුටර් එකේ size of the computer as a large as a room හරි මේක විශාල රූම් එකක් තරම් විශාලයි ඊළඟට execution speed එක මේක ක්‍රියාත්මක කරන උපදෙස් ක්‍රියාත්මක කරන වේගය measured in millisecond. මේක milliseconds වලින් තමයි measure කරේ. Cost. It cost a lot for production and maintain. විශාල පිරිවැයක් තරන්න වුණා මේක නිෂ්පාදනය කරන්න ඒ වගේම maintenance වලට නඩත්තු කිරීම සඳහා. හරි. ඊළඟට අපි යමු දෙවන පරම්පරාව පරිගණක මොනවද යූස් කරපු ටෙක්නොලොජි එක ට්‍රාන්සිස්ටර් මම දාලා තියෙනවා විවිධ වර්ගයේ ට්‍රාන්සිස්ටර් වල රූප සටහනක් දුවල පුතාලා මේ ට්‍රාන්සිස්ටර් ගැන ඉගෙන ගන්නවා හරි එහෙනම් පාවිච්චි කරේ සෙකන්ඩ් ජෙනරේෂන් වලදී ට්‍රාන්සිස්ටර් කියන එක හරි මේ තියන්නේ සෙකන්ඩ් ජෙනරේෂන් කම්පියුටර් එකක් බලන්න අර කලින් එකට වඩා ටිකක් පිළිවෙලට නේද තාක්ෂණය අර තරම්ම විශාල නෑ නමුත් මේ වගේ පරිගණකයක් ට්‍රාන්සිස්ටර් දාපුවම ඇත්තටම මේකේ අර වැකියුම් ටියුබ්ස් වලට වඩා ප්‍රමාණය අඩු වුණා වැකියුම් ටියුබ්ස් යූස් කරපු කම්පියුටර් එකකට වඩා ප්‍රමාණය අඩු වුණා හරි එතකොට එහෙනම් මොනවද ට්‍රාන්සිස්ටර් පාවිච්චි කරේ ඉලෙක්ට්‍රොනික තාක්ෂණ විදියට ඊළඟට විදුලි පරිභෝජනයේ පළවෙනි පරම්පරාවට සාපේක්ෂව අඩුයි අද තියෙන එකට සාපේක්ෂව නෙමෙයි ෆස්ට් ජෙනරේෂන් කම්පියුටර් එකට සාපේක්ෂව විදුලි පරිභෝජනය අඩුයි ඊළඟට පරිගණකයේ ප්‍රමාණය පළවෙනි පරම්පරාවට සාපේක්ෂව අඩුයි. ඊළඟට ක්‍රියාත්මක කරන වේගය වැඩි. නේද? මිලිසෙකන්ඩ්ස් වලින් ඉන්නේ කලින් එකේ යූස් කරේ. දැන් මේකේ පාවිච්චි කරන්නේ මොනවද? මයික්‍රෝ සෙකන්ඩ්ස් නැත්නම් මයික්‍රෝ තප්පර වලින් තමයි මැන්නේ වේගය. එතකොට පිරිවැය මිලදී ගැනීමට විශාල පිරිවැයක් දැරීමට සිද්ධ වුණා. මේකෙත් ඇත්තටම පිරිවැය වැඩි. මෙවැනි පරිගණක සඳහා උදාහරණ තියෙනවා IBM 7030 ඊළඟට CDC 1604 එන්න මේ පරම්පරාවේ දෙවන පරම්පරාවේ පරිගණක වලට උදාහරණ ওই ටික. දැන් දුවල පුතාලා හොඳට මතක තියාගන්න පළවෙනි පරම්පරාවට සාපේක්ෂව තමයි අපි මේ කියන්නේ. නේද? තාක්ෂණය, විදුලි පරිභෝජනය, ප්‍රමාණය, වේගය, පිරිවැය. මෙන්න මේ කියන ඒවා සාපේක්ෂව කියන්න පිළිතුරක් ලබා දෙනකොට. Electronic technology use transistor power consumption less power consumption when compared with the first generation computer පළවෙනි පරම්පරාවට සාපේක්ෂව power consumption එක අඩුයි පරිභෝජනය අඩුයි size of the computer smaller size when compared with the first generation පළවෙනි එකට වඩා මේකේ size එක small නැත්නම් කුඩයි execution speed measured in microseconds මේකේ මන්නේ measure කරනවා microseconds වලින් cost it cost a lot for purchasing මේක මිලදී ගන්න ලොකු පිරිවැයක් තරන්න උනා. Examples IBM 7030 CDC 1604 තෙවන පරම්පරාව නැත්තම් අපි මේකේ පාවිච්චි කරපු තාක්ෂණය තමයි අනුකලිත පරිපත. එහෙම නැත්තම් third generation computers are used integrated circuits. දැන් දුවල පුතාලට පේනවා මෙන්න මෙතන තියෙනවා ICs. දැන් ඔයාලා ඉලෙක්ට්‍රොනික උපාංගයක් ගලවලා බැලුවොත් එහෙම මේ වගේ IC ගොඩක් තියෙනවා. නේද? දැන් කලින් ඒ වගේ රේඩියෝ වුණත් එහෙමයි. ට්‍රාන්සිස්ටර් ඊට වඩා IC ආවම රේඩියෝ එක කුඩා වුණා. නේද? අන්න ඒ වගේ තමයි. හරි. හරි. දැන් එහෙනම් මේ IC නැත්නම් integrated circuits එහෙම නැත්නම් අනුකලිත පරිපත පාවිච්චි කරපු පරම්පරාව තුන්වෙනි පරම්පරාව විදිහට ගන්න පුළුවන්. මේක අපි බලමු ඔන්න තුන්වෙනි පරම්පරාවේ පරිගණකයක්. හරි.
දැන් බලන්න අර කලින් ඒවා කොච්චර විශාල තිබ්බද කියලා. හැබැයි දැන් මේක අපිට මේසයක් උඩ තියාගන්න පුළුවන් ප්‍රමාණයට ඇවිල්ලා තියෙනවා. තෙවන පරම්පරාවේ නැත්නම් අනුකලිත පරිපත මොනවද ලක්ෂණ කියන එක බලන්න. අනුකලිත පරිපත තමයි මේක ඉලෙක්ට්‍රෝනික තාක්ෂණය. විදුලි පරිභෝජනයේ දෙවන පරම්පරාවට සාපේක්ෂව අඩුයි. පරිගණකයේ ප්‍රමාණය දෙවනි පරම්පරාවට සාපේක්ෂව කුඩයි. ක්‍රියාත්මක වන වේගය දැන් මේකට එනකොට නැනෝ සෙකන්ඩ්ස් වලට ආවා. පිරිවැය දෙවනි පරම්පරාවට සාපේක්ෂව මිලදී ගැනීමට අවශ්‍ය පිරිවැය අඩුයි. කලින් දෙකම ඉතාමත් මිල අධික ඒවා. ඒවා සාමාන්‍ය කෙනෙකුට ගන්න බෑ. හැබැයි මේ පරම්පරාවට ආවම පිරිවැය සාමාන්‍යයෙන් අඩු වුණා. ඒ වගේම නඩත්තු පිරිවැයත් අඩුයි. හරි උදාහරණ තමයි IBM 360 CDC 6600. නේද? හරි එහෙනම් මෙන්න මේ වගේ පරිගණක අපිට උදාහරණ විදිහට දක්වන්න පුළුවන්. Electronic technology use integrated circuit, power consumption, less power consumption when compared with the second generation, size of the computer smaller size when compared with the second generation, execution speed measured in nanoseconds, it cost less for purchasing when compared with the second generation computer. Examples IBM 360 CDC 6600. අපි යනවා දැන් හතරවෙනි පරම්පරාවට. මොකක්ද පාවිච්චි කරපු ටෙක්නොලොජි එක? ශුද්‍ර පරිපත. එහෙම නැත්නම් අපි කියනවා මයික්‍රෝ ප්‍රොසෙසර්ස්. මේ උදාහරණය පින්තූරේ බලන්න විවිධ වර්ගයේ මයික්‍රෝ ප්‍රොසෙසර්ස් තියෙනවා නේද? හරි. එතකොට ඔය වගේ මයික්‍රෝ ප්‍රොසෙසර් පාවිච්චි කරපු තාක්ෂණ නැත්නම් අද තියෙන කම්පියුටර් වල පාවිච්චි කරන තාක්ෂණය තමයි මයික්‍රෝ ප්‍රොසෙසර්. හරි. දැන් ඔයාලා පාවිච්චි කරන මෙන්න මේ වගේ ඩෙස්ක්ටොප් එක නේද? ඒ වගේ මයික්‍රෝ ප්‍රොසෙසර් තමයි පාවිච්චි කරේ. බලමු අපි ලක්ෂණ ටික භාවිතා කරන ලද ඉලෙක්ට්‍රොනික තාක්ෂණයේ ශුද්‍ර පරිපත මයික්‍රෝ ප්‍රොසෙසර් තමයි මේකේ පාවිච්චි කරේ. ඊළඟට පරිගණකයේ ප්‍රමාණය කුඩා වුණා. සාපේක්ෂව පළවෙනි සහ දෙවන සහ තෙවන පරිගණක නේද? ඒ පරම්පරාවල පරිගණක වලට වඩා සාපේක්ෂව ඉතාමත් කුඩා වෙලා තියෙනවා පරිගණකයේ ප්‍රමාණය. ක්‍රියාත්මක වේගය පිකෝ සෙකන්ඩ්ස් නැත්නම් පිකෝ තප්පර වලින් තමයි නැත්නම් මිලියන් ඉන්ස්ට්‍රක්ෂන්ස් per second. තප්පරයට උපදෙස් මිලියනයක් නේද? දසලක්ෂයක්. අන්න ඒ වගේ ප්‍රමාණ වලින් තමයි මේකෙදි භාවිතා කරන්නේ. එහෙම නැත්නම් බිලියන්ස් වලින්. හරි. පිරිවැය ගත්තොත් එහෙම තෙවන පරම්පරාවට සාපේක්ෂව මිලදී ගැනීමට අවශ්‍ය පිරිවැය ඉතාමත් අඩුයි. තුන්වෙනි එකටත් වඩා මේක ගොඩක් පිරිවැය අඩුයි. නඩත්තු කරන්න ඉතාමත් පහසුයි. උදාහරණේ දැන් අපි පාවිච්චි කරන ඕනෙම කම්පියුටර් එකක් 4th generation computer එකක් විදිහට ගන්න පුළුවන්. Electronic technology use microprocessor, power consumption, less power consumption when compared with the third generation. Third generation එකට වඩා විදුලි පරිභෝජනය අඩුයි. Size of the computer smaller size when compared with the third generation. Third generation එක එක්ක සංසන්දනය කරනකොට මේකේ ප්‍රමාණය කුඩයි. Execution speed million instructions per seconds and picoseconds. හරි. Cost එක it cost less for purchasing when compared with the third generation. තුන්වෙනි පරම්පරාවට වඩා මේ පරිගණකවල මිලදී ගන්න යන සහ නඩත්තු කරන්න යන වියදම අඩුයි. Modern computer that are in use. හරි. අපි පාවිච්චි කරන ඕනෙම දැන් පාවිච්චි කරන වර්තමානයේ පාවිච්චි කරන ඕනම පරිගණකයක් අපිට සිව් වෙන පරම්පරාව විදිහට කතා කරන්න පුළුවන්. හරි. දැන් අපි යනවා එහෙනම් මධ්‍යම සැකසුම් ඒකකයේ වේගය මනින්. කොහොමද මේ අපි කිව්වනේ දැන් පරිගණකයේ වේගය මෙහෙමයි විකාශනය වුණ පරම්පරාණු වේගය වැඩි වේගන ආවා කියලා. හරි. මේකට අපි කියනවා clock speed නැත්නම් ස්පන්දක වේගය කියලාත් හඳුනනවා මධ්‍ය සැකසුම් ඒකකයේ වේගය තප්පරයක් තුළ ක්‍රියාත්මක කරන උපදෙස් ප්‍රමාණය. කියන්නේ අපි මේ කියන්නේ පරිගණකයකට එක තප්පරයක් ඇතුළත කොච්චර ඉන්ස්ට්‍රක්ෂන් ප්‍රමාණයක් ක්‍රියාවට නංවන්න පුළුවන්ද? හරි. ඒක අනුව තමයි අපි කියන්නේ පරිගණකයේ වේගය මැනීම. හරි. එතකොට මේ වේගය මනින්න පාවිච්චි කරන ඒකකය තමයි හර්ට්ස්. දුවල පුතාලට මෙතන බලන්න පුළුවන් හර්ට්ස් කියලා ලියන්න පුළුවන් මෙන්න මේ ආකාර දෙකටම ඒකක පාවිච්චි කරන එකම අදහස තමයි තියෙන්නේ. නවීන පරිගණකවල වේගය මැනීම සඳහා මෙගා හර්ට්ස් එහෙම නැත්නම් ගිගා හර්ට්ස් පාවිච්චි කරනවා. හරි. දැන් මෙතන තියෙනවා කිලෝ හර්ට්ස් එකක් හැදෙන්නේ හර්ට්ස් 1000ක් එකතු වෙලා. මෙගා හර්ට්ස් එකක් හැදෙන්නේ
ලක්ෂ 10ක් එකතු වෙලා නේද? හරි. ඒ වගේම ගිගාහර්ට්ස් එකක් බිලියනයක් එකතු වෙලා හැදෙනවා. තේරුණාද? හරි. මේ තියෙන්නේ එතකොට අපි ඔය කතා කරපු පරම්පරාවල පරිගණක ටික ඔක්කොම එකට first generation, second generation, third generation, fourth and fifth නේද? මං කිව්වේ අර පස්වෙනි පරම්පරාව ගැන අපි දැනට ඔයාලට අවශ්‍ය නැතත් නමුත් මතක තියාගන්න මෙහෙම පරම්පරාවකුත් එනවා ඉස්සරහට. එයාලට අපි කෘත්‍රිම බුද්ධිය ආරෝපණය කරලා තියෙනවා. හරි. Speed of the CPUs, the central processing unit. Speed of the central processing unit, also known as clock speed, is the number of instruction executed in a seconds. එතකොට මේකෙදි අපි කියන්නේ මොකද්ද? clock speed එක අනුව තමයි කම්පියුටරේ වේගය මනින්නේ. කොහොමද එයාට execute කරන්න පුළුවන් instructions ගාන in a seconds. තප්පරයකදී කොච්චර instruction ප්‍රමාණයක් එයාට execute කරන්න පුළුවන්ද කියන එකෙන් තමයි මේ වේගය කතා කරන්නේ. The unit used to measure the speed of the central processing unit is hertz. In modern computers, the unit megahertz and gigahertz is used to measure the speed of the central processing unit. හරි. කලින් කතා කරා වගේම වගුවක් තියෙනවා. මේකේ තියෙනවා milliseconds, microseconds, nanoseconds, picoseconds. මෙන්න මේ වගේ වේගය මනින ඒකක හඳුනා ගන්න පුළුවන්. හරි. මෙතන මම දාලා තියෙනවා මෙන්න මේක තමයි hertz කියන්නේ. දැන් මේක ගත්තොත් එහෙම එක තප්පරයකට මේකේ තියෙන කම්පන වාර ගාන. ඒ තියෙන්නේ සයිකල් එකක්. මෙන්න මෙතන ඉඳලා මෙතෙන් එනකොට එක සයිකල් එකක්. ඔන්න දෙවෙනි සයිකල් එක යනවා මෙතන ඉඳලා මෙතනින් නවතින. ඔන්න සයිකල් දෙකයි. මෙන්න තව සයිකල් එකක්. 3යි. මෙතනින් 4යි. තේරුණාද? සම්පූර්ණ දුර 4යි. එතකොට එක තප්පරයකදී මේකේ හර්ට්ස් කීයක්ද? 4ක් තියෙනවා. දැන් අපි හිතමු හර්ට්ස් 100යි නම් මේ එක තප්පරය ඇතුළත මේ වගේ කම්පන වාර ගාන කීයද? 100යි. එහෙම නැත්නම් දසලක්ෂයයි. එක තප්පරයකට. එහෙම නැත්නම් බිලියනයයි. තේරුණාද මේ වේගය හැදෙන විදිය? හරි. මම මේක ඔයගොල්ලන්ට එච්චරම අවශ්‍යත් නැහැ. නමුත් කොහොමද මේ වේගය හැදෙන එක කියන එක පැහැදිලි කරන්න තමයි රූප සටහන ඔයගොල්ලන්ට දැම්මේ. හොඳයි දුවලා පුතාලා එහෙනම් අද අපි පාඩමේදී සාකච්ඡා කරා සෙන්ට්‍රල් ප්‍රොසෙසින් යුනිට් එක කියන්නේ මොකක්ද? නැත්නම් මධ්‍ය සැකසුම ඒකකය මොකක්ද? ඊළඟට මේකේ කාර්යය මොකක්ද? මේක හැදිලා තියෙන කොටස් ටික මොනවද? සහ එක එක පරම්පරා අනුව මේක විකාශනය වුණේ කොහොමද කියන එක අද දවසේ අපි සාකච්ඡා කරා. එහෙනම් දුවලා පුතාලා මං හිතන්නේ මේක ගැන හොඳ අවබෝධයක් ගන්න ඇති. එතකොට වැඩිපුර යමක් ඉගෙන ගන්න ඇති. මං හිතනවා මගේ වීඩියෝ එක ඔයගොල්ලෝ කැමති නම් පුළුවන් ඔයාලට අපේ channel එක subscribe කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකක් ආව ගමන් ඔයාලට notification එකක් ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් දුවලා පුතාලා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න. ඒ වගේම දුවලා පුතාලාගේ එන ගැටලු ඕනි එකක් දාන්න comment section එකට comment එකක් විදියට ඒ comment එකට මම අනිවාර්යෙන් උත්තර දෙනවා. ඉතින් දුවලා පුතාලා කැමති නම් දුවලා පුතාලාගේ ඉස්කෝලේ යාළුවෝ අතර මේ වීඩියෝ එක share කරන්න. එයාලා අතරත් අපි දැනුම බෙදා ගන්නකොට මේ දැනුම අපිට හොඳට පිහිටනවා. ඉතින් දුවේ පුතේ එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම ආයුබෝවන්.